සෞඛ්‍යංශයේ ශේ විශේෂ නිවේදනය මෙන්න සම්පූර්ණ විස්තරය. රට තුළ දෛනිකව ප්‍රකාශයට පත් කරන කොවිඩ් ආසාදිතින් ප්‍රමාණයට වඩා විශාල ප්‍රමාණයක් රෝගීන් වාර්තා වන බවත් ප්‍රසිද්ධ කරනු ලබන සංඛ්‍යා දත්ත සාවත්‍ය බවත් ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ සභාපති උපරෝහණ මහතා පවසයි. ඔහු මේ බව කියා සිටියේ උත්සව සමයේ ආරම්භයත් සමගින් රටේ පවත්න වත්මන් තත්ත්වය පිළිබඳ කළ විමසීමකදී. එහිදී වැඩිදුරටත් අදහස් දැක්වූ උපුල්රෝහණ මහතා කියා සිටියේ රට තුළ දෛනිකව ප්‍රකාශයට පත් කරන ආසාදිත ප්‍රමාණයට වඩා විශාල ප්‍රමාණයක් රෝගීන් වාර්තා වන බවයි. ලද සැනින් එසැනින් උණුසුම් පුවත් දැනගැනීමට අපගේ නාලිකාව මේ දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.